Hi my dear Wow English followers, how are you? Hope you're doing really well. Let me know that in the comment section. අද lesson එක modern lesson එකක්. ඇයි මම එහෙම කිව්වේ? ගොඩක් වෙලාවට social media වල හැමෝම වගේ use කරනවානේ. ඉතින් social media use කරද්දී හිතන්න කෙනෙක්ට WhatsApp message එකක් ඔයාලා දානවා good morning කියලා. කොහොමද ගොඩක් වෙලාවට ඔයාලා දාන්නේ? GM කියලා දානවනේ. අර good morning කියලා ලියන්න තියෙන කම්මැලිකමට හරි එහෙමත් නැත්නම් මොනවා හරි හේතුවකට ඔයා GM කියලා දානවා. ඔය වගේ දැන් good morning කියන එක කෙටි කරලානේ GM කියලා කියන්නේ. good කියන එකේ පළවෙනි අකුර G සහ morning කියද්දි පළවෙනි letter එක M අරගෙන GM කියලා ඔයාලා යවනවා. මෙන්න මේවට අපි acronyms කියලා කියනවා. කෙටි යෙදුම් කියලා කියනවා. acronyms. ඉතින් මම අද lesson එකේදී කතා කරනවා කොහොමද මේ social media acronyms අපි හරි විදිහට use කරන්නේ සහ මොනවද මේ acronyms වලින් ඇත්තටම mean වෙන්නේ. සමහර වෙලාවට මොනවා හරි acronym එකක් ඔය වගේ දැක්කොත් ඔයාලට meaning එක හිතා ගන්න බැරි වෙනානේ. මොකද දැන් පොඩි trend එකක් එනවා බලන්න ඔයාලා text messages වලදී එහෙම ගොඩක් acronyms use කරනවා වැඩිනේ. කෙටි කරනවා වැඩි. කොට මේ වචන කෙටි කිරීමක් තමයි මේ acronyms වලදී වෙන්නේ. ඒ නිසා ඔයාලා මේ social media acronyms දැනගෙන ඉන්න එක අනිවාර්යෙන්ම වැදගත්. ඉතින් social media acronyms මේ lesson එකේදී මම ඔයාලට කියලා දෙනවා වගේම තමයි social media slang phrases දැන් මේ දවස්වල හරිම trendy කිව්වොත් හරි. social media slang phrases කියලා කියන්නේ social media වලින්ම නිර්මාණය වුණු පුංචි phrases හරිම informal phrases අපිට අපි එදිනෙදා කතා බහේදී use කරන්න පුළුවන් හරි informal colloquial spoken english වලට use කරන්න පුළුවන් phrases social media slang phrases විදියට බිහි වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ slang phrases කිහිපයක් ගැනත් අද lesson එකේදී ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේව ගොඩක් informal formal situation එකකදී නම් මේව use කරන එක මම recommend කරන්නේ නැහැ සහ formal situation එකකදී මේව use කරන්න එපා. business meeting එකකදී ඔයාලා මොනවා හරි conference එකක ඉන්නවා නම් සහ ඔයාගේ teacher ට එහෙමත් නැත්නම් ඔයාගේ boss එක්ක මොනවා හරි emails මගින් හරි කොහොම හරි ගනුදෙනු කරනවා නම් ඒ වගේ formal situation වලදී අපි polite වෙන්න ඕන අවස්ථාවන් වලදී acronyms use කරන්න එපා. යාළුවොත් එක්ක ඔයාලගේ close අයත් එක්ක acronyms මේ slang phrases use කරාට කිසිම ප්‍රශ්නයක් නැහැ. කියන්න ඕන විශේෂම දේ තමයි මේ acronyms අපි සම්පූර්ණයෙන්ම capital letters වලින් තමයි ලියන්නේ. පළවෙනි අකුර capital, දෙවෙනි අකුර simple එහෙම නෙමෙයි. මුළු වචනෙම දැන් DM කියන එක ගත්තාම letters දෙකම capital letters වෙන්න ඕන. DM කියලා කියන්නේ මොකක්ද? direct message. direct message කෙලින්ම message කරන්න. ඒ කියන්නේ private message කරන්න කියන අදහස් තමයි මෙතන තියෙන්නේ. DM for more inquiries. වැඩිදුර විස්තර සඳහා මාව direct message කරන්න. මට direct message කරන්න. මට කෙලින්ම message කරන්න. ඒ කියන්නේ මට private message කරන්න කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. දැන් private message කියන එකටත් acronym එකක් ඇවිල්ලා තියෙනවා PM කියලා. PM private message. Hi, how are you? BTW. By the way, did you attend the meeting yesterday? ඔයාට කොහොමද? ඔන්න කතාව වෙන පැත්තකට හරවගෙන යන නිසා අපි by the way කියන phrase එක use කරලා did you attend the meeting yesterday? ඊයේ තිබුණ meeting එකට ඔයා සහභාගී වුණාද? එක දෙයක් ගැන කතා කර ඉඳලා තවත් මාතෘකාවකට යනකොට අපි කතා කරන දේ වෙනස් වෙනවා කියලා හංගවන්න by the way කියන මේ phrase එක use කරන්න පුළුවන්. BTW. DYK. What is this? DYK? Did you know? Did you know? දැන් මෙතන did you know කියලා pronounce කරනවට වඩා did you know? Did you know? මේ විදිහට තමයි foreigners ලා native English speakers ලා connected speech එකෙන් එයාලගේ speech එක fast කරගන්නේ. ඒකනේ ඔයාලට හිතෙන්නේ එයාලා ගොඩාක් වේගෙන් කතා කරනවා ඔයාලට තේරුම් ගන්න බෑ කියලා. එයාලා කියන්නේ did you know කියලා. එයාලා කවදාවත් කියන්නේ නැහැ. එයාලා කියන්නේ did you know? Did you know? අර words connect කරනවා සහ sounds connect කරනවා. සමහර වෙලාවට සමහර sounds අයින් කරලම දානවා. එයාලා pronounce කරන්නේ නැහැ ඒ sounds. lol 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 කියලාත් මේක අපි සාමාන්‍යයෙන් කියනවා LOL. මේක නම් ඔයාලා ගොඩක් වෙලාවට දැකලා ඇති. අපි මේ LOL use කරන්නේ laughing out loud. මොනවා හරි hina යන දෙයක් කිව්වට පස්සේ ඔයාලට text message එකෙන් මේ ගමම දාන්න පුළුවන් LOL කියලා. හැබැයි මතක තියාගන්න capital letters වලින්. For example, I just failed my driving test for the 4th time. LOL. දැන් ඔයාගේ driving test එක හතරවෙනි පාරටත් fail වෙලා තියෙනවා. ඔයාටම හිනයි. ඒ නිසා ඔයා LOL කියලා මේ acronym එක use කරනවා. NVM
never mind. never mind. ඒක ගැන ගණන් ගන්න එපා. ඒක වැඩි හිතන්න එපා. never mind. never mind. OMW. OMW. on my way. මම මේ එන ගමන් කියලා කියන්නේ on my way. For example, I'm on my way back home. I'm on my way back home. මම මගේ ගෙදරට මේ ආපහු එන ගමන් ඉන්නේ. I'm on my way back home. ASL මේක නම් ගොඩාක් වැදගත්. ASL කියලා කියන්නේ A කියන්නේ age වයස. S sex ඒ කියන්නේ ඔයාගේ gender එක. ඔයා ස්ත්‍රීද පුරුෂද male ද female ද. ඊට පස්සේ L කියන්නේ location එක. ඔයා කොහෙද ඉන්නේ? ඔයාගේ address එක මොකක්ද කියන එක තමයි මෙතන mean වෙන්නේ. ASL මේක ගොඩාක් වැදගත් වෙනවා. For example, great to meet you. ASL question mark. Great to meet you. ගොඩාක් සතුටුයි ඔයාව හම්බුන එකට. ඔයාගේ age එක, ඔයාගේ sex එක සහ ඔයාගේ location එක මොකක්ද? වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා තමයි මේ ASL කියන acronym එක අපි use කරන්නේ. IDC. I don't care. I don't care. මම නම් ගානකටවත් ගණන් ගන්නෑ. I don't care. For example, she doubts me. එයා මාව සැක කරනවා. IDC. I don't care. මං ගණන් ගන්නෑ. එයා සැක කරත් නැතත් මට මොකද වගේ අදහසක් තමයි එතන තියෙන්නේ. BFF. BF කියලා කියන්නේ නම් boyfriend කියන එකනේ. හැබැයි මොකද මේ BFF කියලා කියන්නේ? Best friends forever. සදාහටම හොඳම යාළුවෝ. කියන අදහස best friends forever. ඊළඟට අපි බලමු social media වල නිතරම use වෙන slang phrases කිහිපයක්. මුල්ම phrase එක තමයි sucker for. Sucker for. It means to like someone or something very much. යම්කිසි දෙයකට හෝ යම්කිසි පුද්ගලයෙකුට ගොඩාක් කැමති කියලා ප්‍රකාශ කරද්දී sucker for කියන මේ phrase එක use කරන්න පුළුවන්. For example, I'm a sucker for football. දැන් ඔයාලට මෙතන sucker for වලට පස්සේ noun එකක් තමයි අනිවාර්යෙන්ම use කරන්න වෙන්නේ. I'm a sucker for football. I'm a sucker for reading books. මෙතන reading books පොත් කියවීම එකත් noun එකක් විදියට convert කරලා තියෙන්නේ. එහෙනම් sucker for plus noun. Next line phrase crush it. Crush it. අපි මේ crush it කියන phrase එක use කරන්නේ මොන වගේ වෙලාවන් වලටද? It's an expression that is used when someone is doing their job particularly well. කවුරු හරි එයාට දුන්න කාර්යභාරය ගොඩාක් හොඳට කරනවා නම් අන්න ඒ වගේ වෙලාවට crush it කියන මේ phrase එක use කරන්න පුළුවන්. For example, oh she got the promotion. more. එයා promotion එක ගත්තා. Oh she passed the exam. She passed the exam. එයා exam එක pass වුණා. She certainly crushed it. She certainly crushed it. ඇත්තටම එයා ඒ වැඩේ නියමෙටම කරා කියන අදහස තමයි she certainly crushed it කියන එකේ තියෙන්නේ. Next phrase to make it big. To make it big. ඒක ලොකු කරනවා කියන අදහස නෙමෙයි මෙතන තියෙන්නේ. It means to achieve success, fame and fortune. සාර්ථකත්වය fame කියන්නේ ජනප්‍රියත්වය fortune වාසනාව ළඟා කර ගන්නවා achieve කර ගන්නවා කියන අදහස තමයි මෙතන to make it big කියන phrase එකේ meaning එක වෙන්නේ. For example, you're never going to make it big if you don't put in the hard work. ඔයාට කවදාවත් සාර්ථකත්වයේ ජනප්‍රියත්වයේ වාසනාව මේ කිසි දෙයක් ළඟා කරගන්න බෑ. ඔයා මහන්සි වෙලා වැඩ කරන්නේ නැත්නම්. If you don't put in the hard work. ඔයා මහන්සි වෙලා වැඩ කරන්නේ නැත්නම් මේ කිසි දෙයක් ඔයාට ලබා ගන්න බෑ. මම මෙන්න මේ phrase එක නම් දැක්කේ ඇත්තටම foreign YouTube channel එකක පහලින් කෙනෙක් comment කරලා තිබුණ comment එකකින්. Crazy talented කියලා එතන තිබුණා. Crazy talented. සාමාන්‍යයෙන් අපි crazy කියලා කියන්නේ පිස්සු වගේ අදහසක් නේ. ඒකට පිස්සුවෙන් වගේ දක්ෂයි කියලා කියන්නේ අපි කියන්නේ super talented කියලා. නියමෙටම දක්ෂයි, මාර දක්ෂයි කියලා කියද්දි crazy talented. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් super talented. එතකොට මෙතන crazy කියන එක අපි use කරලා තියෙන්නේ very වෙනුවටනේ, very talented වෙනුවට crazy talented. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් super talented. Next phrase nail it. If someone has done something successfully, you can use this phrase. කවුරු හරි යම් කිසි දෙයක් සාර්ථකව නිම කරලා තියෙනවා නම් මේ nailed it කියන phrase එක use කරන්න පුළුවන්. For example, her presentation was amazing. She totally nailed it. එයා ඒක කරා. එයා ඒක සාර්ථකව නිම කරා. Her presentation was amazing. එයාගේ presentation එක හිතා ගන්නවත් බෑ. ඒක මාරයි කියන අදහස තමයි මෙතන තියෙන්නේ. So guys, I hope this lesson will be really important for you. ඔයා social media use කරනවා නම් සමහර විට මේ acronyms සහ මේ slang phrases නිතරම ඔයාට හම්බෙලා ඇති. සමහර විට ඔයා social media use කරත් මේ වගේ meaning එක මොකක්ද කියලා නොදැන ඉන්න ඇති.
හැබැයි අද ඉඳන් ඔයා මේ phrases ටික මතක තියාගන්න සහ මේ acronyms මතක තියාගන්න. මොකද නිතරම social media ගොඩක් use කරනවා. ඒ නිසා මේ phrases, slang phrases එහෙමත් නැත්නම් මේ acronyms නිතරම social media වල නම් දැන් එහාට මෙහාට මාරු වෙනවා. ඉතින් ඔයාලා මේවා අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕනේ. මේ ටික පාඩම් කරගන්න. See you soon in my next videos. Bye. Lots of love for you.